නැද්ද ආවට? ප්‍රශ්නයක් නෑ. ආ මාමා සුබ උදෑසනක්. සුබ උදෑසනක්. ආරියන්. හොඳින් ඉන්නවා? ඔව් අනිපන. අනේ මොකෝ? අංශභාග. අංශභාගනේ ඔහොම තමයි ඉතින් නේ ජීවිතේ දනා. ඔව්. ඉතින් දනෝ මේ ඔයා ජීවත් වෙන්නේ මේ ගෙදරනේ. කෝ ඔයාගේ ඇඳ එහෙම කෝකද මේකේ නිදාගන්නේ? මේ ඇඳේ. මේ ඇඳේ නේ. ඕ දනාගේ ඇඳ. අම්මලා එහෙම කොහෙද ඔයන්නේ? නේද ඔයන්නේ නිදාගන්න මේකේ. ඔව්. හරි හරි. ඉතින් ඔහොම තමයි යන මිත්‍රෝනේ මිනිස්සු සමහරට විවිධ දේවල් වලට පත් වෙන්නේ නිරායාසයෙන්මයි ඈ. හරි මේ ඉතින් මාමා මොකද්ද මාමාගේ නම? සිරිපාල. සිරිපාල. හා හා. මාමේ පරිස්සමෙන් ඉන්න. වැඩි හිතන්න එපා, කලබල වෙන්න එපා, හිත සංසුන්ව තියාගන්න. වැඩි හිතන්න එපා. නිවැහැනිල්ල ඉන්න නේද? ඔව්. ජීවිතේ ඔහොම තමයි. එහෙනම් නැන්දේ මං ගිහිල්ලා එන්න. බොහොම ස්තුතියි. හොඳයි ඉතින්. එහෙනම් දනෝ ඔයා හම්බ වෙන සතුටක් අහම්බෙන් හරි ඔන්න මේ දනා ගෙදරට මං සමු දෙනවා. මේ ඉතින් දනා කියලා කියන්නේ මං අන්තිමට දැනගත් දනා හරිම සුන්දර චරිතයක්, හරිම ආදරණීය ලස්සන හදවතක් තියෙන දක්ෂතා තියෙන ඉංග්‍රීසිත් පුළුවන්. ඉංග්‍රීසියෙන් කියන්නකෝ බායි කියලා මොනවද කියන්නේ. Goodbye everyone. Please subscribe Makayo Makolo this channel. Oh my God. Oh And my God. And also you have to subscribe Dana's new traveling vlog, the channel. What will be the name? The name will be on the comments. Name will be on the comments. Comments. Okay. It's amazing. All right. Oh my Oh, God. amazing. Those are all advanced words, huh? හරි, okay. And බොහොම ස්තුතියි. හරි. හරි. දනා මම පරිස්සමෙන් ඉන්න. පරිස්සමෙන්. ආදරේ. හරි..